අයිබෝන් සුබෝදෑසනක් වේවා ඔබට පෙබරවාරි මාසයේ 17 වෙනිදා බදාදා දවසේ අපි ජාතික පුවත්පත්වල මොනවද සටහන් වෙන්නේ සහ රටේ ලෝකෙ මොනවද සිද්ධ වෙලා තියෙන්නේ කියලා සොයා බලන්නට ඔබට කියන්නට මෙතන ඉඳලා සූදානම්. ඒ අනුව අද පුවත්පත් වාර්තා ප්‍රධාන වාර්තා දෙස බැලීමේදී විවිධ වූ කාරණා ප්‍රමුඛ පුවත් බවට පත් වෙලා තිබෙනවා දකින්නට පුළුවන්. ඒ අතරින් අපි අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයට මුලින් අවධානය දෙන්නට හිතුවා. එහි සඳහන් වෙනවා නව ශ්‍රීලංකා අගමැතියාවත් ආපසු හැරෙන්නේ නැහැ. තව වසර 4කින් කිරිපිටි ආනයනය නවත්වනවා. ඇමති මහින්දානන්ද. එක දවසට ඇමරිකන් ඩොලර් මිලියනයක් පිටරටට. ඊළඟට තවදුරටත් මේ විස්තර වාර්තාවේ සඳහන් වෙනවා. දිනකට ඇමරිකානු ඩොලර් මිලියනයක කිරිපිටි ආනයනය කරන බවත් ඉදිරි වසර 4 ඇතුළත මෙරට කිරිවලින් ස්වයං පෝෂිත කිරීමෙන් අනතුරුව කිරිපිටි ආනයනය නතර කර දියර කිරි ප්‍රචලිත කිරීමට කටයුතු කරන බවත් කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ ප්‍රකාශ කළා කියලා අරුණ මේ පුවත තවදුරටත් විස්තර කොට වාර්තා කරනවා අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ අතරේ දිනමින ප්‍රධාන සිරස්තලයටත් අවධානය යොමු කරන්නට හිතුවා. එහි සඳහන් වෙනවා අග්‍රාමාත්‍යවරයා කරන ලබන ප්‍රකාශයක් රෝගී වුණු ලෝකයක් මැද නිරෝගී සංවර්ධිත රටක් හදා ගැනීම බලාපොරොත්තුවයි. වයඹ මහල ව්‍යාපෘතියේ වැඩ ආරම්භමින් අගමැති කියයි. අපි කලින් ඉදිරිපත් කළ පුවත් වාර්තාවත් මේටම සම්බන්ධ කරගන්නට පුළුවන්කම තිබෙනවා. නිරෝගීව ජීවත් වීම සඳහා සෞඛ්‍ය සම්පන්නව ජීවත් වීම සඳහා අපේ රටේ අපට උදෑසන ආහාරයට එකතු කරගන්නට එහෙම නැත්නම් ආහාරයට ගන්නට බොහෝ දේවල් තිබියදී අපි කිරිපිටි වෙත නැඹුරු වීම පිළිබඳව විවිධ මත දැන්වන විට වැඩිපුර සමාජගත වෙන බවකුත් පෙනෙන්න තිබෙනවා. ඉතින් එවැනි පසුබිමක රෝගී වුණු ලෝකයක් මැද නිරෝගී සංවර්ධිත රටක් හදා ගැනීම බලාපොරොත්තුවයි කියලා අගමැතිතුමා කියනවා. අගමැතිතුමා නම් මේ වැඩිපුර අවධානය යොමු කරන්නේ කොවිඩ් වසංගතය මැදවුවත් සංවර්ධන කටයුතු රටේ අඛණ්ඩව නොපිරිහෙලා ඉටු කරමින් පවතින බව කියන්නටයි මේ කාරණාව කියන්නේ. වයඹ මහල ව්‍යාපෘතිය ආරම්භ කරමින් වැඩ ආරම්භමින් අගමැති කියයි කියලා එහි තවදුරටත් සඳහන් වෙනවා. මේ අතරේ අපි ඊයේ දවසේදී දැක්කා පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කිහිප දෙනෙක් කොවිඩ් එන්නත ලබා ගන්න ආකාරය එපමණක් නෙවෙයි ජනතාවත් කොළඹ දිස්ත්‍රික්කයේ ජනතාවටත් යම් පිරිසකට එන්නත ලබා දීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරනවා ඊයේ අපට දකින්නට ලැබුණා. අද ප්‍රධාන සිරස්තලය අද පුවත්පතේ ඒ පිළිබඳව මන්ත්‍රීවරු 19ක් කොවිඩ් එන්නත විඳ ගනිති. මන්ත්‍රීවරු සිව් දෙනෙක් හා අමාත්‍යවරයෙක් ජනතාවට ප්‍රමුඛතාව දී එන්නත ගැනීම පසුවට කල් දමති. අපි අර කලින් පුවත ඉදිරිපත් කරපු කිරිපිටි පිළිබඳව කාරණාව ඉදිරිපත් කරපු මහින්දානන්ද අලුත්ගමගේ අමාත්‍යවරයාත් ප්‍රතික්ෂේප කරා මේ එන්නත ලබා ගැනීම පිළිබඳව. ඒ ඇතුළුව විපක්ෂීය මන්ත්‍රීවරු කිහිප දෙනෙකුත් ප්‍රතික්ෂේප කර තිබෙන බව දැනගන්නට ලැබෙනවා. හාරින් ප්‍රනාන්දු හේෂාවිතානගේ වැනි මන්ත්‍රීවරු. නමුත් සමගි ජන බලවේගයේ ජාතික සංවිධායක තිස්සත් නායක මැතිතුමා එන්නත ලබා ගන්නා ආකාරය දැක්වෙන ඡායාරූපයක් සමග මේ පුවත පළ කරලා තිබෙනවා. එන්නත ලබා නොගත් අයගේ තර්කය බවට පත්වන්නේ හේතුව බවට පත්වන්නේ ඇතැම් මන්ත්‍රීවරු නම් කිව්වා මෙරට අවසාන පුරවැසියාටත් ලබා දීමෙන් පස්සේ තමයි Taman මේ එන්නත ලබා ගන්න කියලා. හැබැයි එන්නත ලබාගත්තු ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා වැනි මන්ත්‍රීවරු ඊළඟට ගත්තාම තිස්ස අත්තනායක මැතිතුමා වැනි අය කියු කාරණාව තමයි ජනතා නියෝජිතයෝ කියලා කියන්නේ නිරන්තරව ජනතාවත් එක්ක සම්බන්ධ වෙන එකට ගැටි වැඩ කරන පිරිසක්. එතකොට ඔවුන් නිරෝගීව ආරක්ෂිතව සිටීම ජනතාවට වැදගත් වෙනවා. ඒ වගේම තමයි ජනතාව අතරට යන නිසා ඔවුන්ගේ ආරක්ෂාව සලසා ගැනීමත් වැදගත් වෙනවා. මේ කරුණු දෙකම අරබයා ඔවුන් මේ ආකාරයෙන් එන්නත් විද ගැනීම සඳහා කටයුතු කරා කියලයි සඳහන් වෙන්නේ. අර ප්‍රතික්ෂේප කරන කාණ්ඩයේ අදහස බවට පත් වෙන්නේ ජනතාවට ලබා දුන්නයින් පස්සේ අපිට ලබා දෙන්න කියන එක. නමුත් ඇතැම් තැන්වල මේ කාරණාව පිළිබඳව වෙන වෙන අර්ථකථන සපයනවත් අපට දකින්නට ලැබුණා. මේ පිළිබඳව හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා වැනි අය අදහස් ප්‍රකාශ කිරීමත් එක්ක ඒට ප්‍රතිචාර විදිහට සමාජ මාධ්‍ය තුල එහෙම අපට දකින්නට ලැබුණා. හොඳ එකක් එනකන් ඉන්නකො මන්ත්‍රීතුමා එහෙනම් ඒක අහම විද ගන්නකෝ වගේ අදහසුත් අපිට දකින්නට ලැබුණා සමාජ මාධ්‍ය තුල එහෙම පැතිරී යනවා. ඇතුළාන්තයේ තිබෙන අදහස ඔවුන්ම තමයි දන්නේ සැබෑවටම ජනතාව වෙනුවෙන් සිතාද ජනතාවට මේ අවස්ථාව ලබා දීම උදෙසාමද
ඔවුන් මේ එන්නත ලබා නොගෙන සිටින්නේ කියන කාරණාව පිළිබඳව ඒ වගේම අපි දැක්කා විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා ලක්ෂ්මන් කිරියල්ල මැතිතුමාත් අහනවා විද ගන්න ඕනේ නේද එහෙනම් මේ ඒ කියන්නේ මේ එන්නත පිළිබඳව තරම්ම සෑහීමකට පත් නොවි කරන ප්‍රකාශ වගේවත් අපිට මේ අතරතුරේදී මුණ ගැසෙන පිළිබඳ විශ්වාසය පිළිබඳවත් ඇතැම් අයගේ ප්‍රකාශ තුළ යම් යම් අදහස් ගැබ්ව තිබෙනවා. කෙසේ හෝ ඒවා පාර්ලිමේන්තු මැති ඇමතිවරුන්ට එන්නත ලබා දීම දැන් ආරම්භ වෙලා තිබෙනවා. යුද හමුදා රෝහලේදී තමයි මේ කටයුතු සිදු වුණේ. අපේ ජනබල පක්ෂයෙන් පාර්ලිමේන්තුවට තේරීපත් වෙච්ච පූජ්‍ය අතුරුලියේ රතන ස්වාමින් වහන්සේ පවා පැමිණ මේ එන්නත ලබා ගැනීම සඳහා ඊයේ දවසේදී කටයුතු කළ බව මාධ්‍ය වාර්තා තුළ අපට දකින්නට ලැබුණා. ඒ අතරේ අපි දිනමින පුවත්පතේ අද දකිනවා මාධ්‍යවේදීන්ටත් කොවිඩ් එන්නත කඩිනමින් ලබා දීම සඳහා කටයුතු කරනවා කියලා ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග හා කොවිඩ් රෝග පාලන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් විශේෂඥ වෛද්‍ය අමල් හර්ෂද සිල්වා මැතිතුමා පුටා දක්වමින් ගෙන එන පුවත් වාර්තාවක් අද දිනමිනේ පළවී තිබෙනවා. ජනතා නියෝජිතයෝ වගේ තමයි මාධ්‍යවේදීන් කියලා කියන්නේ යම් යම් සිද්ධීන් වලදී ජනතාව අතරට යනවා. ඒ වගේම මැති ඇමතිවරු රාජ්‍ය නිලධාරීන් සහ අනිකුත් අවස්ථාවන් අතරට යන අය බොහෝ වෙලාවට සමාජය තුළ ගැවසෙන අය. ඉතින් ඒ නිසා ඒ අය ගැනත් අවධානය යොමු කළ යුතුයි කියලා මේ අවධානය යොමු කළ යුතු කාණ්ඩ පිළිබඳව සලකා බැලීමේදී තෝරාගත්තු තවත් පිරිසක් අප නියෝජනය කරන්නේ. ඊළඟට අපි බලමු තව මොනවද තිබෙන සුවිශේෂ කාරණා ප්‍රධාන සිරස්තල කියලා. ලංකාදීපයේ ප්‍රධාන සිරස්තලය කොවිඩ් වලට සම්බන්ධයි කොරෝනා භූමදාන තීන්දුව සෞඛ්‍ය ජෙනරාල් ළඟ හිර වෙලා අපේ තීරණය දීලා ඉවරයි තාක්ෂණ කමිටුව. ගැසට්ටුව ගහනතුරු ආදාහන තීන්දුව එහෙමමයි කැබිනට් ප්‍රකාශක. කොරෝනා ආසාදනය වීමෙන් මේ යන පුද්ගලයන්ගේ මෘතදේහ භූමදානය කළ හැකි දැයි කරුණු සොයා බැලීමට පත් කෙරුණු තාක්ෂණ කමිටුව භූමදානය සඳහා අවසර දෙමින් නිර්දේශ ඉදිරිපත් කර ඇතත් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් මේ සම්බන්ධයෙන් කිසිදු ගැසට් පත්‍රයක් මෙතෙක් නිකුත් කරනු ලැබ නොමැත කියලා තමයි සඳහන් කරන්නේ ලංකාදීප මේ ප්‍රධාන සිරස්තලය. ඒ වගේම සම කැබිනට් ප්‍රකාශකවරයා විදිහට උදේ ගම්මන්පිල ඇමතුමා කියනවා මේ පිළිබඳව ගැසට්ටුව ගහනකම් ආදාහන තීන්දුව එලෙසම ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ අනුව ආදාහනය තමයි තවදුරටත් සිදු වන්නේ. ඒ අතරේ අපි දකිනවා මේ කොවිඩ් වලට සම්බන්ධවම තවත් කාරණා තිබෙනවා. කොරෝනා අලුත් වෛරසය රෝගීහු දෙදෙනෙක් මීරිගමින් හමු වෙලා තිබෙනවා කියලත් මේ දැන් ශ්‍රී ලංකාව තුළ පැතිරීම ආරම්භ වෙලා තිබෙන නව ප්‍රභේදය පිළිබඳව තමයි මේ කියන්නේ. ඒ සමගම පවිත්‍රා IDH රෝහලින් පිටව යයි. සෞඛ්‍ය අමාත්‍යතුමිය IDH රෝහලින් පිටව යනකොට පවිත්‍රා එනතුරු වැඩ බලන්න චන්න ජයසුමන රෝෂාන් රණසිංහ පළාත් සභා පළාත් පාලන රාජ්‍ය අමාත්‍යධුරයට කියලත් තවත් පුවත් වාර්තාවක් අපට දකින්නට ලැබෙනවා. චන්න ජයසුමන රාජ්‍ය අමාත්‍යවරයා පවිත්‍රා වන්‍යාරච්චි මැතිණිය වෙනුවට සෞඛ්‍ය අමාත්‍යාංශ වැඩ බලන අමාත්‍යවරයා විදිහට පත් කරන්නට ජනාධිපතිවරයා විසින් කටයුතු කරනු ලැබුවා. ඒ පිළිබඳව අද පුවත් වාර්තා තුළ අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ සමග අපි මව්බිම පුවත්පතට යොමු වීමේදී මේ සාමාන්‍ය ජනතාවට කොවිඩ් එන්නත ලබා දීමේ අවස්ථාවක් අපිට දකින්නට පුළුවන්. බොරැල්ල පිහිටි කොළඹ මහනගර සභාවේ දිසා කාර්යාල 3 ස්ථානයේදී සෞඛ්‍ය අංශ විසින් ජනතාවට මේ එන්නත ලබා දුන් අයුරු. ඒ අවස්ථාවට අපි දකිනවා අමාත්‍යතුමිය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ රාජ්‍ය අමාත්‍යතුමිය, ඒ වගේම කොළඹ නගරාධිපතිතුමිය ඇතුළු සම්භාවනීය පිරිසකුත් එකතු වී සිටින ආකාරයත් අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. මේ පුවත් වාර්තාව තුළ ඡායාරූප සටහන තුළ දැන් ඔබට දකින්නට ලැබෙවි ඡායාරූපය. ඊළඟට අපි දිවයින පුවත්පතට අවධානය යොමු කිරීමේදී දිවයින ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ කෝටි 10ක මත්ද්‍රව්‍ය නුගේගොඩින් අල්ලයි. නිවාඩු නිකේතනයක කළමනාකරුත් අත්අඩංගුවට කියලායි එහි සඳහන් වෙන්නේ. ඒ පුවතම මව්බිම වාර්තා කරනවා කෝටි 10ක අයිස් කුඩු නුගේගොඩ හෝටලයක කළමනාකාර හිටපු හමුදා සබලා අත්අඩංගුවට. මෙන්න දිවයින වාර්තා කොට තිබෙන ආකාරය අද දවසේ ප්‍රධාන සිරස්තලයේ විදිහට දැන් අපට දකින්නට පුළුවන්. මව්බිම පුවත්පතේ එම ප්‍රධාන සිරස්තලයේ සමගම තවත් ප්‍රධාන සිරස්තලයකට කාරණාවකට අවධානය දෙනවා. ඇස්රෝහලේ හෙද මාෆියාවක් රෝගීන් අවදානමේ කියලයි එහි සඳහන් වෙන්නේ. මෙන්න එම ප්‍රධාන සිරස්තලයත්. අපි මේ සමගම කෙටි විරාමයක් ලබා ගමු. තවත් බොහෝ කරුණු කාරණා නම් තිබෙනවා ඉදිරිපත් කරන්න.
අපි තවත් කාරණා කිහිපයකට අවධානය යොමු කරමු. ඉන්නේ කාරණාවක් තමයි ලංකාදීපේ පළ වෙනවා පුවතක් ඉන්දියාව යලි ඉන්නේ ආයෙත් පරිප්පු කවන්නද ඒවාට ජනතාව ඉඩ දෙන එකක් නෑ. ඇල්ලේ ගුණවංශ නායක ස්වාමින් වහන්සේගේ අදහස් දැක්වීමක් අපිට දකින්නට පුළුවන් අද ලංකාදීපය වාර්තා කරලා තිබෙනවා. කෙසේ වෙතත් ඉන්දියාව දරන උත්සාහය පිළිබඳව ප්‍රශ්න කරනවා මාධ්‍ය විසින් සම කැබිනට් ප්‍රකාශක ඔබරයාගෙන් උදේ ගම්මන්පිල ඇමතිතුමාගෙන් එයට ඔහු ලබා දෙන පිළිතුරක් අද පුවත්පතේ පළ වෙලා තිබෙනවා. BJP ශාඛාවක් පිහිටුවීම පිළිබඳ කිසිදු නිල ප්‍රකාශයක් නැහැ. සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය උදේ ගම්මන්පිල එලෙස මේ වාර්තාව පළ වෙනවා වගේම ඇමතුමා එහිදී ප්‍රකාශ කරන කාරණාවක් තිබෙනවා. ඉන්දියා අග්‍රාමාත්‍යවරයා මේ පිළිබඳව දක්වන ප්‍රතිචාරය අනුව ශ්‍රී ලංකා රාජ්‍ය මේට පිළිතුරු බඳිනවා සහ ප්‍රතිචාර දක්වනවා කියලා තමයි එහි සඳහන් වෙන්නේ. ඊළඟට අපි දකිනවා මේ තවත් සුවිශේෂ පුවත් වාර්තාවක්. ක්‍රූඩියා ශාකය මැදිකර අධිවේගී ඉදිකිරීමට තීරණය කළ වනජීවී හා වන සංරක්ෂණ අමාත්‍ය සී.වී. රත්නායක උපුටා දක්වමින් එම පුවත්පතේම පමණක් නෙමෙයි අනිකුත් පුවත්පත්වලත් වාර්තා පළ වී තිබෙනවා. අපට දකින්නට පුළුවන් පහුගියදා දැඩි කතා බහකට ලක් වෙච්ච ක්‍රෝඩියා සෙලනිකා ශාකය පිළිබඳව අර්බුදයට එලෙස විසඳුමක් ලැබෙන බව පෙනෙන්නට තිබෙනවා. මේ ශාකය මැදිකර අධිවේගී මාර්ගයේ ඉදිකිරීම සඳහා පියවර ගන්නවා කියලා මුලින් නම් කියුනේ මේ ශාකය මැදි කරලා අධිවේගී මාර්ගය ඉදි කරන්න අපහසුතා තිබෙනවා. අසලින් දුම්රිය මාර්ගයකුත් යනවා. ඒ නිසා මෙතන ගැටලුවක් තිබෙනවා කියලා. නමුත් දැන් කියනවා ඒ ආකාරයෙන් කටයුතු කරන්නට සූදානම් කියලා. ඒ වගේම දිනවින ප්‍රධාන වාර්තාවන් අතර දකින්නට පුළුවන් ගෝලීය පරිවර්තනයන්ට ශ්‍රී ලංකාව අනුගත විය යුතුයි කියලා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා උපුටා දක්වමින් අද දිනමිනගෙන එන වාර්තාවක් අපිට දකින්නට කියවන්නට පුළුවන්කම තිබෙනවා. ඊළඟට අපි අවධානය යොමු කරමු අද අරුණ පුවත්පතට. අරුණ පුවත්පතේ තියෙනවා මහතැපෑලේ හොරු බෝ වෙලා පැමිණිලි රැසක් ඇවිල්ලා තියෙනවා කියලා පුවත් වාර්තාවක්. කොළඹ මධ්‍යම තැපැල් හුවමාරුවේදී ලිපි හා පාර්සල් අතුරුදන් වීම වැඩි වෙමින් තිබෙන බව තමයි එහි සඳහන් වෙලා තිබෙන්නේ. ඊළඟට ඉම්රාන් ખાන්ගේ පාර්ලිමේන්තු ගමන නවතී කියලා පුවත් වාර්තාවකුත් තිබෙනවා. ලැබෙන 24 වෙනිදා ඉම්රාන් ખાන් පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව අමතන්නට සූදානමින් හිටියා. ඒ පිළිබඳව අරුණ එලෙස වාර්තාවක් ගෙනවිත් තිබෙනවා. ඊළඟට අපි දකිනවා කෝටි 40ක බිල්ඩිමේ නඩුව ගුරුවරයා මරා හැංගුවයි කෝටිපතියා සහ පිරිස දැලේ කියලත් පුවත් වාර්තාවක් පළ වෙලා තිබෙනවා. ඒ අද අරුණ පුවත්පතේ මුල් පිටු වාර්තා අතර. ඊළඟට අපි තවත් පුවත්පතක් වෙත අවධානය දෙනවා. ඒ තමයි මව්බිම පුවත්පත. මව්බිමේ සඳහන් වෙනවා අපි මෙතෙක් උපුටා නොගත් පුවත් වාර්තා අතර හොරෙන් ටයිල් ගෙන්වූ ව්‍යාපාරිකයාට විමල්ගෙන් පාඩමක්. දැන් මේ ටයිල් ආනයනය නවත්තලා තියෙන වෙලාවක අමුද්‍රව්‍ය ගෙන්නන මුවාවෙන් යම් ව්‍යාපාරිකයෙකු විසින් ටයිල් තොගයක්ම මෙරටට ගෙන්වලා තියෙනවා කියලා දැනගන්න ලැබෙනවා. රේගුවට අමාත්‍යවරයා උපදෙස් දීලා තිබෙනවා. වහාම තමන් බහරයට මේ ටයිල් තොගය ගන්න කියලත් මේ අදාළ සමාගමේ නියෝජිතයෙක් ඇඳවලා දැඩි දෝෂාරෝපණයක් එල්ල කළා කියලත් තොරතුරු වාර්තා වෙනවා. කෙසේ වෙතත් මේ කාරණාවත් එක්ක මතු කරන ඊළඟ කාරණාව තමයි දේශීය ව්‍යාපාරිකයා ශක්තිමත් කිරීමත්. මේ වෙලාවේ ආනයන සීමා කරලා ඩොලරේ රැක ගන්න උත්සාහයත් මේ ඒ පිළිබඳව දරන ආර්ථිකය ස්ථාවරව පවත්වාගෙන යන දරන උත්සාහයටත් මේ බාධාවක් වෙන නිසා කිසිසේත්ම එවැනි අවසරයක් නැති බවයි කියවෙන්නේ. හැබැයි ඒ තුල ඊළඟ කාරණාව බවට පත් වෙන්නේ එය මා හිතන්නේ එයත් අමාත්‍යවරයාගේ අවධානයට ලක් වෙනවා නම් රාජ්‍ය අවධානයට ලක් වෙනවා නම් වඩාත් හොඳයි. අධික ලෙස මේ ටයිල් ඇතුළු උපාංගවල මිල ගණන් ඉහළ ගොස් ඇති බවට ජනතාවගෙන් අධික මැසවිලි තිබෙනවා. අපි කලින් දවසකත් සිහිපත් කළා ජනතාවට නිවාස ඉදිකිරීම සඳහා අඩු පොලියට නිවාස ණය ලබා දෙන්න විවිධ ණය පහසුකම් ලබා දෙන්න කටයුතු කරමින් ඉන්නකොට අනික් පැත්තෙන් මේ අමුද්‍රව්‍යවල මිල ගණන් අධික ලෙස ඉහළ යන්නට පටන් ගත්තොත් එහෙම මේ උපාංගවල මිල ගණන් ඉහළ යන්නට පටන් ගත්තොත් ඒ තුල ලැබෙන සහනයෙන් පළක් නැති වෙනවා ජනතාවට. ඒ නිසා මේ ගැනත් හොයලා බලනවා නම් වඩාත් වටිනවා කියලා අපට හිතනවා. මේ විදිහට ගියොත් දෙවනගල පූජා භූමිය මතු පරපුරට අහිමි වේවි කියලා නායක ස්වාමින් වහන්සේගේ ඡායාරූපයේ සහිතව ගෙන එන වාර්තාවක් දකින්නට පුළුවන්. යලිත් වතාවක් දෙවනගල පූජා භූමියට අයත් ඉඩම් අත්පත් කර ගැනීමක් පිළිබඳව තොරතුරු වාර්තා වීමත් එක්ක මව්බිම පුවත්පත මෙවැනි වාර්තාවක් ගෙන එන්නේ. දිවයින ප්‍රධාන සිරස්තල අතර තියෙනවා බිම්ෂානිගේ උසස් වීම SSPලා 32ක් ගොනු කළ පෙත්සම මැයි 18 කැඳවයි. ලංකාවේ ප්‍රථම නියෝජ්‍ය පොලිස්පතිවරයෙකු විදියට පොලිස්පති
ජනාධිපතිවරිය විදියට තමයි මේ බිම්ෂානි ජාසිංහාරච්චි පත් වෙන්නේ. සුවිශේෂ සන්ධිස්ථානයක් ලෙස ශ්‍රී ලංකා පොලිසියේ ඉතිහාසය තුළම සටහන් වෙන කාරණාවක් වුණා. නමුත් ඇයට විරුද්ධව දැන් බොහෝ චෝදනා නගමින් පාර්ශව ගණනාවක් එකතු වෙලා තිබෙනවා පොලිසිය තුළම. ඒ නිසා ඇයටත් සිදු වෙලා තිබෙනවා අනෙක් පසින් නීතිමය ක්‍රියාමාර්ගවලට ඈත් වෙලා තිබෙනවා. ඒ ඇතැම් ඉහළ නිලධාරීන්ට විරුද්ධව මේ නඩු කටයුත්තකට යොමු වෙච්ච කාරණාවක්. කෙසේ වෙතත් අපි බලමු මේ ඉදිරියේ කුමන ආකාර වේවිද කියන එක. ඒ අතරේ තියෙනවා නාකොටික් 13 දෙනා ඇතුළු 17ක් යලි රිමාන්ඩ් රහස්‍ය ප්‍රකාශ ලබා දීමට රහස්‍ය ප්‍රකාශ දීමට 3ක් යලි උසාවි ගේන්න නියෝග කියලත් සඳහන් වෙනවා. මේ අත්අඩංගුවට පත්වෙච්ච මද්‍රව්‍ය ජාවාරම්කරුවන් එක්ව ජාවාරම් කිරීමේ චෝදනා යටතේ සැකපිට අත්අඩංගුවට අරන් රක්ෂිත බන්ධනාගාර ගත කරලා හිටපු නාකොටික් එකේ අය පිළිබඳව තමයි දිවයින අද මේ පුවත් වාර්තාව ගෙන එන්නේ. ඊළඟට නැවත වතාවක් අපිට අවධානය යොමු කරන්නට වෙනවා මේ කොවිඩ් පිළිබඳව නොසලකිලිමත්ව කටයුතු කළොත් තවත් කොරෝනා රැල්ලක අවදානමක් සෞඛ්‍ය අංශ අනතුරු අංගවයි. අපි අර කලින් ඉදිරිපත් කළ වාර්තාවත් එක්කම මේ වාර්තාවත් ඔබට කියවන්නට පුළුවන්. දැන් ඇතැම් අය මේ එන්නත ලබා දෙනවානි කියන තැන ඉඳගෙන මේ පිළිබඳව තිබෙන අවධානය ඔවුන්ගෙන් ගිලිහී යාමක්. ඒ වගේම අවධානම පහව ගියාසේ සැලකීමක් දක්නට ලැබෙන බවත් නිරීක්ෂණය වෙනවා කියලා කියනවා. මේ කාට මේ එන්නත ලබා දුන්නත් ඒ එන්නත පිළිබඳව අවබෝධය ලබා දීමත් අතිශය වැදගත්. මේ වන විට මාධ්‍යට මුදා හැර තිබෙනවා මේ එන්නත ලබාගත්තු අය පිළිපැදිය යුතු කරුණු කාරණා සහ ඒ පිළිබඳව අවබෝධය ලබා දෙන කරුණු ගණනාවක් සෞඛ්‍ය අංශ විසින්. එකක් තමයි විශේෂයෙන්ම මේ එන්නත ලබාගත්තට පස්සේ ඇඟපත වේදනාවක් යම් ආකාරයකින් නැතිවන්නට පුළුවන්. එය අසාමාන්‍ය තත්ත්වයක් වෙන්නේ නැහැ. අසාමාන්‍ය විදිහට එය පවතිනවා නම් වහාම සෞඛ්‍ය උපදෙස් ලබා ගැනීම, වෛද්‍ය උපදෙස් ලබා ගැනීම යෝග්‍ය වෙනවා. යම් ආසාත්මිකතාවයක් ඇති වෙනවා නම්. නමුත් ලංකාවේ මේ එන්නත ලබා දීම තුල තවම එවැනි බරපතල ගැටලු නිර්මාණය වූ බවක් අපට වාර්තා වන්නේ නැහැ. එවැනි පසුබිමකයි තිබෙන්නේ. නමුත් මේ එන්නත ලබා ගැනීමෙන් පස්සේ යම් යම් තැන්වල විවිධ මාධ්‍ය වාර්තා අපිට දකින්නට පුළුවන්කම තිබෙනවා. මත්ද්‍රව්‍ය පානය කරොත් මොකක්ද වෙන්නේ? මත්පැන් පානය කරොත් මොනවද වෙන්නේ? මේ ආදී වශයෙන් මේ එන්නත ලබාගත්තු අය පරිස්සම් විය යුතු ආකාරය පිළිබඳව මේවා ගැන දකින්න පමණට ඇහෙන පමණට අවධානය යොමු කරනවාට වඩා විමසිලිමත්ව අවබෝධයෙන් කටයුතු කිරීමයි අතිශය වැදගත් වෙන්නේ. ඒ නිසා ඇතැම් කාරණා සත්‍ය වන්නටත් පුළුවන්, අසත්‍ය වන්නටත් පුළුවන්. මේ ගැන සෞඛ්‍ය අංශ ලබා දෙන නිර්දේශ එම නැත්නම් උපදෙස් මත පිහිටාම කටයුතු කිරීම ඉතාමත්ම වැදගත් වෙනවා පමණක් නෙවෙයි. එන්නත ලබාගත්තු පළියට සෞඛ්‍ය අංශ කියන්නේ ඒකයි. එන්නත ලබාගත්තු පළියට මුඛ ආවරණය ගලවල ඉවත් කරන්න. එහෙම නැත්නම් හිතු විදියට ඕනතරම් සෙනග ගැවසෙන ස්ථානවල ගමන් බිමන් කරන්න. අර සාමාන්‍ය ජීවන රටාවට අපි මීට අවුරුද්දකට එහා හිටපු සාමාන්‍ය ජීවන රටාවටම එකපාරට අනුගත වෙන්නට යන්නට එපා. මේන් මේ එන්නත ලබා දීමේ යම් ආවරණයක් තමයි මේ ඔබට ලබා දෙන්නේ. ඒ විනා මේ සමාජය තුළ මේ පිළිබඳ අවධානම තවදුරටත් පවතිනවා කියන එක අවබෝධයෙන් කටයුතු කරන්න කියලා තමයි සෞඛ්‍ය අංශ ඉල්ලන්නේ. යෙන් බිලියන එක ජපන් තෑග්ගට වෛද්‍යවරු කීප දෙනෙක් පයින් අනිති කියලා පුවත් වාර්තාවක් තියෙනවා. ජපාන රජයෙන් බිලියනයක පරිත්‍යාගයක් ලෙස කොළඹ ජාතික රෝහලට ලබා දීමට සූදානම් වූ MRI යන්ත්‍රයක් හා CT ස්කෑනර් යන්ත්‍ර දෙකක් නිලධාරීන් කීප දෙනෙකුගේ කඹ ඇදිල්ලෙන් මෙරටට ගැනීම ප්‍රමාද වෙමින් පවතින බව තමයි අරුණ ගෙනෙන මේ වාර්තාවේ අද අපිට දකින්නට පුළුවන්කම තිබෙන්නේ. තවත් විවිධ වූ පුවත් වාර්තා නම් තිබෙනවා. නමුත් අපි තිබෙන කාල වේලාවත් අවසන් වීගෙන යනවා. අද දවසේ පිළිසඳරටත් යොමු වන්නට ඕනේ. ඒ නිසා අපි මෙතකින් අවසන් කරමු. අවසාන වශයෙන් උපුට ගන්නේ සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ අමාත්‍යතුමියගේ ප්‍රකාශයක් කොවිඩ් රෝගීන්ට වෙන් කළ ඇඳන් වලින් 83%ක් හිස් කියලා ඇය කියනවා. 83%ක් හිස් නම් රෝගීන් සඳහා වෙන් කළ ඇඳන් වලින් එය යම් ආකාරයක හොඳ තත්ත්වයක් විදිහටයි අපට පේන්නේ. ඇඳන් ඔක්කොම හිස්ව තබා ගන්නට පුළුවන් නම් රටක් විදිහට අප ලබන සුවිශේෂ ජයග්‍රහණයක් කියන එකත් සඳහන් කරන්නට ඕනේ. කොහොම වුණත් අපේ රෝගීන් සංඛ්‍යාව දින දින ඉහළ යනවා වගේම මිය යන සංඛ්‍යාව 400 ඉක්මවා යනවා. මේ වන විට 409ක් බවට පරිවර්තනය වෙනවා. ඒ අතරේ සුවය ලැබූ පිරිසත් 70,000 ඉක්මවන බව තමයි තොරතුරු වාර්තා වෙන්නේ. අපි එhmenan අවධානය යොමු කරමු අද දවසේ පිළිසඳර වෙත විරාමයකින් අනතුරුව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත්
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.